සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද මම ඔයාලට මෙන්න කියලා දෙන්න යන්නේ මෙන්න බෙන්ඩර් එක ඇතිවිය හැකි දෝෂ හා ඒක නිවැරදිව ගෙදෙද්දීම හදාගන්නේ කොහොමද කියලා පෙන්නන්න. මේ මට රිපෙයාර් වලට ආපු එකක් තමයි මම ගෙදර හිටියෙත් නෑ. ඒ වෙලාවේ කොහොම හරි ගෙනත් තියලා ගිහින් තියෙනවා මේක වැඩ කරන්නේ නෑ කියලා. බැලුවට පස්සේ මේක පේනවා ඇති මේ ඕවර්ලෝඩ් එකත් මේ ඇතුළට කවුරු හරි දාලා තමයි මේක මෙතනට සවි වෙන්න ඕන. ඒකත් එහෙම ඇතුළට දාලා කවුරු හරි මේක හයි කරලා තිබුණා. ඊට පස්සේ මම මේක ගලවගෙන බැලුවට පස්සේ මෙන්න මේ ඕවර්ලෝඩ් එක නැත්තම් මේ බෙන්ඩරේ ආරක්ෂකයා කිව්වොත් මේක නිවැරදිද? එතකොට මෙන්න මේ කොටස සමහර වෙලාවට මේක ඕනකට වඩා රත් වුණොත් මේක ෂෝට් එකක් આવොත් මෙයා මෙතනින් ඕෆ් කරගන්නවා. ඒ කියන්නේ මෝටරේ ආරක්ෂාවට තමයි මෙයා ඉන්නේ. මේ ඕවර්ලෝඩ් එක දාලා තියෙන්නේ. ඉතින් මේකේ තිබුණේ දෝෂේ මේ ඕවර්ලෝඩ් එක මේ ඕෆ් වෙලා දුන්නේ කට් අවුට් වෙලා දුන්නේ. ඒ කියන්නේ පිච්චිලා නැහැ. මේකේ මේ ඔයාලට පේනවා ඇති මේ රතු පාට මෙන්න මේ බටන් එකක් වගේ තියෙනවා. ඒක පෙෂ් කරාම ආයෙමත් තිබුණු විදිහටම හරියනවා. සමහර වෙලාවට එහෙම හරියන්නේ නැති අවස්ථා තියෙනවා. ඔයාලට මේ ඕවර්ලෝඩ් එක රුපියල් 200කට වගේ සුළු මුදලකට ගෙනත් දාගන්න පුළුවන්. මෙතන මේ එන මේ ඇම්පියර් එකට හරියන එකක් ගෙනත් දාගන්න. දැන් මේක නම් 2.5ක් වගේ ඇම්පියර් එක තමයි මේ ඕවර්ලෝඩ් එක තියෙන්නේ. අපි ඕවර්ලෝඩ් එක පිච්චිලාද කියලා දැනගන්න ඒ කියන්නේ ටෙස්ට් කරගන්න ක්‍රමයක් තියෙනවා. ඒක තමයි යාළුවනේ මෙන්න මෙතන ඔයාලට තියෙන පේනවා ඇති මේ අග්‍ර දෙක මේක මෙහෙම ගලවලා මේ කරන්ට් එකට ගහගෙන නම් කරන්න එපා. මෙතනට 230 කරන්ට් එක එනවා. ඒතකොට කරන්ට් වදී කරන්ට් එකට ගහන්න නැතුව මෙන්න මේ දෙක එකට සම්බන්ධ කරගෙන මේ විදිහට එකට සම්බන්ධ කරගන්න. ආන්නහම සම්බන්ධ කරගෙන අපිට පවර් දීලා බලන්න පුළුවන් මෙයා වැඩ කරනවද කියලා. එහෙම වැඩ කරනවා නම් මෙන්න මේ ඕවර්ලෝඩ් එකේ තමයි ගැටලුව තියෙන්නේ. එතකොට මේ ඕවර්ලෝඩ් එකක් ගෙනල්ලා දැම්මම මේ ලෙඩේ සාර්ථක වෙනවා. ඊළඟට යාළුවනේ මේ බෙන්ඩර් එක තව වැඩ කරන්නේ නැති හේතුවක් විදිහට තව එකක් සඳහන් කරන්න පුළුවන්. මෙන්න වයර් කෝඩ් එක. මම කලින් වීඩියෝ වලත් කියලා ඇති මේ වයර් කෝඩ් එක මෙතනට සප්ලයි එනවද කියලා අනිවාර්යෙන් ඔයගොල්ලෝ චෙක් කරගන්න ඕනේ. මේ ලව් එක නිව්ට්‍රල් එක ඒ වයර් ඊට පස්සේ ඒත් එක ඒ වයර් තුනේම හොඳට සප්ලයි එක නිවැරදිව මෙතනට එනවද කියලා කලින්ම ඔයාලා බලා ගන්න ඕනේ. මේ ඕවර්ලෝඩ් එක බලන්නත් කලින් ඒක බලන්න. ඊට පස්සේ ඇතිවන තුන්වෙනි දෝෂය තමයි මෙන්න මේ බ්‍රෂ්. මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ ආමිචර් එකට විදුලිය සපයා දෙන්නේ මෙන්න මේ බ්‍රෂ්. මම මේ බ්‍රෂ් එකක් ගැලුවා. මෙන්න මේක තමයි බ්‍රෂ් කියන්නේ. දැකලත් ඇති. මේ බ්‍රෂ් ගෙවුනම මේවා කාලයක් යනකොට මේවා ගෙවෙනවා. ගෙවුනට පස්සේ හරියට ඒකාකාරීව විදුලි සැපයුමක් දෙන්න බෑ. දෙන්න බැරි වුණාට පස්සේ මෙයා හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. සමහර වෙලාවට ගැස්සි වගේ කරකැවෙනවා. නිකන් 아무තු හඬකුත් එක්ක නිකන් එහෙම වෙන්න හේතුව තමයි වෙන්නේ බ්‍රෂ් ගෙවුණා. මේ බ්‍රෂ් එක උනත් හරිම පහසුයි දාගන්න ඔයාලට. මේක මේ අරන් ගියා මේ සයිස් එකට වෙළඳ පොලෙන් ගන්න පුළුවන්. මේ යාළුවනේ මේ බ්‍රෂ් සවි වෙලා තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති. මේ යකඩ කියන්නේ තඹ මේක ඇතුළට තමයි දාන්න තියෙන්නේ. මෙතන මේ තියෙන කට්ට දෙකක් දෙපැත්තේ. ඊට පස්සේ මේ මැදින් මේක මෙහෙම නවලා තියෙන්නේ. මේ කට්ට දෙකට තමයි වැටෙන්නේ. කියන්නේ අර දෙපැත්තේ කට්ට දෙකට මෙන්න මේ කට්ට දෙක සෙට් වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන කොටස මේක නවලා තද කරලා අල්ල ගන්නවා. ඒක තමයි කරන්නේ. ඊට පස්සේ විදුලි සැපයම මෙයාට නිසියාකාරව ලැබුණ ගමන් මේක ක්‍රියාත්මක වෙනවා. ප්‍රධාන වශයෙන්ම තියෙන ඉතින් ඔන්න ඔය දෝෂ තුනයි එන්නේ. එකක් මෙන්න මේ ඕවර්ලෝඩ් එක. ඕවර්ලෝඩ් එක ගියාමත් මේක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ මේ වයර් කෝඩ් එක ඊළඟට මේ බ්‍රෂ් සෙට් එකේ ගැටලුව තමයි මේ බෙන්ඩර් එක ප්‍රධාන වශයෙන් එන ගැටලුව. ගැටලු තියෙන ඉතින් මේක
ඔයාලා මේ රිපෙයාර් කරන තැනකට එහෙම දුන්නොත් ගොඩක් මුදලක් ගනි ඔයාලා රිපෙයාර් කරගෙන එහෙම. ඉතින් මේක සුළු ලෙඩක් තියෙන ඔයාලට ගෙදරදී වුණත් මේක කරගන්න පුළුවන්. බොහොම සරලයි. ඕනෑම කෙනෙකුට මේක කරගන්න පුළුවන්. මේකට මේ කිසිම මේ ඊයන් තියන්න බෞද්ධතරමයි මේ මුකුත් ඕනේ නැහැ. මේ තියෙන මේ ක්ලිප් කරගන්න විතරයි මේ. දැන් මේ ඕවර්ලෝඩ් එක මෙන්න මේ වයර් දෙක මෙහෙම ක්ලිප් කරගන්න තියෙනවා. ඊට පස්සේ අතනත් තමයි මේ බ්‍රෂ් සෙට් එක ගහන්නත් මේ බ්‍රෂ් එක ඔන්න මේව ඇතුළට රින්ගවලා එහෙම පහසුවෙන් මේක රින්ගවන්නේ. නම රින්ගවලා මේ ස්ක්‍රීන් එකත් එක්ක ඇතුළට මෙහෙම යවා ගන්න ඕන. ඔන්නෝම යවලා ඊට පස්සේ මේ කට්ට දෙකට දාගෙන මේකවල මේ දා ගන්න ඕන කට්ට දෙකට. දාලා මෙන්න මේකේ එහෙම තද කරගත්තා නම් හරි. ඔන්නම තද කරාම මේක බ්‍රෂ් එක වැටෙනවා. ඔයාලට පේනවා ඉතින්. බ්‍රෂ් එක තද වෙලා තියෙන. ඊට පස්සේ ආපස්සට එන්නේ. ඊට පස්සේ ඒක ආම්චර් එකේ දෙපැත්තටම මේ වගේ දී තිනවා. ලයිව් එක නියුට්‍රල් එක එහෙම දෙනවා. ඊට පස්සේ එහෙම ගෑවුනම මේක වැඩ කරනවා. එච්චරයි මේක ලොකු දෙයක් නැහැ මේකේ රිපෙයාර් එක. ඔන්න ඔය කරුණු තුන තමයි තියෙන්නේ ඉතින්. ඕක ඉතින් මට දැනුවත් කරන්න වෙලා තිබුණේ ඔන්න ඔය කරුණු තුන. ඉතින් මේ විදිහට ඔයාලගේ ගෙදරත් මෙහෙම බෙන්ඩර් තියෙනවා නම් ඒව ගෙදරදීම රිපෙයාර් කරගන්න පුළුවන්. අනිත් එක මෙන්න මේකේ මෙන්න ඕවර්ලෝඩ් එක මේ තිබුණේ මෙහෙම ඇතුළට දාලා මේක එහෙම නෙමෙයි දාන්නේ. මෙන්න මෙතන මේ ඔයාලට පේනවා ඇති මෙන්න යට පල්ලේ මෙන්න මෙතන සිදුරක් තියෙනවා. ඒකින් දාලා මෙන්න මෙතන මෙන්න මේ වගේ නට් මෙන්න මේ වගේ එනවා නට් එකක්. ඒක මෙහෙම දාලා මේ අල්ල ගන්න තියෙන්නේ. ඒ කියන්නේ මේක මෙහෙම මෙතනින් ඉස්සෙල්ලා මෙන්න මේ කොටසින් ගලව ගන්න. මෙන්න මේ ඔන්න ක්ලිප් දෙක ගලවගෙන ඊට පස්සේ ඕවර්ලෝඩ් එක මෙහෙම අරගෙන මෙතනින් තද කරගෙන ඊට පස්සේ මෙන්න මෙහෙම මේක කරකැවුවා නම් මේක ඉබේම අහම තද වෙනවා. ලොකු දෙයක් නෑ. මේක බොහොම සරල දෙයක්. දැන් මේක මේ කවුරු හරි රිපෙයාර් කරන්න අරගෙන මේක කරන්න බැරුව කම්මැලිකමට මේක දාලා බෙන්ඩරේ ඇතුළට හදිසියෙන් හරි මේක ගිහිල්ලා මෝටරේ කැරගෙන හරි ආම්චර් එකේ හරි මේක පටලැවුණා නම් එහෙම ලොකු විනාශයක් වෙන්න තිබුණා. ඊළඟට මේ ඊට පස්සේ මෝටරේකුත් දාන්න වෙලා තමයි නිකන් ඉන්න තියෙන්නේ. ඉතින් ඒ හින්දා මෙන්න වගේ නිවැරදිව මේ වැඩ කරනකොට ඒ තියෙන්නේ මේක මෙන්න මේ කොටස තමයි අර පෙෂ් ගන්න කියලාම කියන්නේ මේ සමහර වෙලාවට කට් අවුට් වුණාට පස්සේ මේක මේ ඉස්සරහට එනවා ගොඩක්. ඊට පස්සේ මේක ඔබලා එක ගමනක් මේ විබ්බුවට පස්සේ මේක ඇතුළට යනවා. ඊට පස්සේ ආයෙමත් අර තිබුණු විදිහටම වැඩ කරනවා. සමහර වෙලාවට මේක පිච්චුණාට පස්සේ මේක මෙහෙම එළියමයි තියෙන්නේ. ඊට පස්සේ ඇතුළට දැම්මට මෙහෙම ලොක් වෙලා අල්ලගන්නේ නැහැ. එහෙම වුණාම මේ කෑල්ල මාරු කරගන්න වෙනවා. මේ කෑල්ල මාරු වුණ ගමන් මේක වැඩ කරනවා. ඔන්න ඔය කරුණු ටික තමයි යාළුවනේ අද කියලා දෙන්න මට ඕන වෙලා තිබුණේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් සම්බන්ධ වෙන්න ඔබ සැමට සුබ දවසක්.